යාළුවනේ, ඔයාව සාදරයෙන් පිළිගන්නවා SL Everytech YouTube channel එකට. ඉතින් ඔයාලත් මොබිටෙල් පාරිභෝගිකයෙක්ද? මොබිටෙල් කස්ටමර් කෙනෙක්ද? එහෙනම් ඔයාටත් මේ මොබිටෙල් රිවෝඩ් එක ලබා ගන්න පුළුවන්. මේකෙදි මං අද කතා කරන්න යන්නේ කොහොමද ඔයාලට ෆ්‍රී රීලෝඩ් ලබා ගන්නේ මොබිටෙල් පාරිභෝගිකයෙක් නම්. හරි, ඉතින් යාළුවනේ අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඔයාලා මුලින්ම ඔයාලගේ ෆෝන් එකේ ඩයල් පෑඩ් එක මෙන්න මේ විදිහට ඕපන් කරගෙන කීපෑඩ් එකට ගිහිල්ලා ඔයාලා මෙතන ටයිප් කරන්න ඕන හැෂ් බිංදුවයි හතයි එකයි හැෂ් කියලා. ඊට පස්සේ ඔයාලා මේකට කෝල් එකක් ගන්න ඕන ඔයාලගේ මොබිටෙල් සිම් එකෙන්. එතකොට ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතනින් එනවා welcome to Mobitel rewards කියලා. ඉතින් මෙතනදී යාළුවනේ වෙන්නේ ඔයාලට පොයින්ට් හම්බෙන එක. හරි යාළුවනේ. ඉතින් දැන් මේකේ ඔයාලට පේනවා මෙතන ඇති මෙතන view points කියලා පළවෙනිටම එකක් තියෙනවා. ආන් ඒකේ ඔයාලා අංක 1 මෙන්න මේ ඩයල් පෑඩ් එකේ මේකට ගිහිල්ලා සෙන්ඩ් කරන්න ඕන. එතකොට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඇවිල්ලා මෙන්න මෙහෙම එකකට එනවා. එතකොට available points කියලා මගේ නම් යාළුවනේ 31ක් පෙන්නනවා. ඔයාලගේ කීයක් පෙන්වන්නද දන්නේ නෑ. ඔයාලගේ පෙන්වන්න පුළුවන් 50ට වැඩි නම් යාළුවනේ ඔයාලටත් මේක ලබා ගන්න පුළුවන්. මේක ඔයාලගේ 50ට වැඩි නම් යාළුවනේ ඔයාලටත් මේ පොයින්ට් ලබා ගන්න පුළුවන්. ඔයාලගේ බැරි වෙලාවත් යාළුවනේ 29 තිබ්බා. ඔයාලට මේක ලබා ගන්න බෑ යාළුවනේ. අනිවාර්යෙන් 50ට වැඩි වෙන්න ඕන. මෙතන රීඩම් වැලියු එක 50 තිබ්බොත් 51 තිබ්බොත් ඔයාලට ඒක ලබා ගන්න පුළුවන්. හරි යාළුවනේ. දැන් මගේ මේක ලබා ගන්න බෑ. මං දැන් ඔයාලට කියලා දෙනවා කොහොමද එහෙම තිබ්බොත් ඒක ලබා ගන්න කියලා. ඔයා මෙතන ආයෙ ටච් කරලා මෙහෙම මේකට ගිහිල්ලා අංක 1 ඔබලා මේ අංක 1 බැක් ඒක සෙන්ඩ් කරන්න ඕන. එතකොට මෙතන දෙවනියට තියෙනවා යාළුවනේ රීඩම් වැලියුස් පොයින්ට්ස් කියලා එකක්. ඒක ඔයා මෙන්න මේ විදිහට සෙන්ඩ් කරන්න ඕන. එතකොට ඔයාට මෙතන රීඩම් වැලියු එක තියෙනවා නම් මේ උඩින්ම පෙන්නනවා රීඩම් වැලියු එක. 57ක් තියෙනවා නම් යාළුවනේ 57 කියලා උඩින්ම පෙන්නනවා. එතකොට ඔයාට ඒක ලබා ගන්න ඕන නම් මෙන්න මෙහෙම මෙතනින් 57 කියලා ගහලා සෙන්ඩ් කරන්න ඕන යාළුවනේ. එතකොට ඔයාලගේ ෆෝන් එකට මැසේජ් එකක් එනවා මොබිටෙල් රිවෝඩ් වලින් ඔයාට මෙහෙම රීලෝඩ් එකක් ආවා කියලා. මං ඉතින් ඔයාලට කියලා දෙනවා ඉස්සරහදී ඒ රීලෝඩ් නැත්තම් ඔයා දාන කාඩ් වල රීලෝඩ් කොහොමද ඩේටා බවට කන්වර්ට් කරන්න කියලා. හරි යාළුවනේ. ඉතින් දැන් ඔයාලට මෙතන 100ක් තියෙනවා නම් යාළුවනේ 100 ගහලා ඔයාලට සෙන්ඩ් කරන්න පුළුවන්. ඔයාලට මෙතන 57ක් තියෙනවා නම් සෙන්ඩ් කරන්න පුළුවන්. බැරි වෙලාවත් යාළුවනේ ඔයාට 20 ගණන් එහෙම තිබ්බොත් ඔයාට ඒක එන්නේ නෑ. ඔයාට 49 වගේ තිබ්බොත් එහෙම ඒත් ඔයාට එන්නේ නෑ. අනිවාර්යයෙන්ම 50 හෝ 50ට වැඩි වෙන්න ඕන. එහෙම තිබ්බොත් ඔයාට තියෙන්නේ මෙහෙම මෙතනින් එක ගහලා සෙන්ඩ් කරන එක. හරි යාළුවනේ. ඉතින් මං හිතනවා අද ඔයාලා දැනුම ලබා ගත්තා කියලා මේකෙන්. හරි. ඉතින් අපි වෙන දවසක හම්බෙමු.